නාට්‍යකලා සහ රංග කලා. යකෝ මාර වේදිකා නාට්‍යම් වචන දැන් මේ වෙනකොට අපේ රනිල් වික්‍රමසිංහ මේ වෙනකොට කරන් යන්නේ. මොකද්ද? බලට මතකද මචං අර පාස්කු බෝම්බෙදී සාපි ડોක්ටර් සාපි ගේ රංගනේ මතකද? වන්ද කොත්තු වන්ද බෙසියර් වන්ද එකේක වන්ද ಜಾති මචං හොදට කිව්ව මතකද? මේ ඒ කාලෙදී අන්තිමේට ඒගොල්ල බලයට ආවට පස්සේ මොකද උනේ? අන්න මතකද යාළ? ඕක තමයි මේ වෙනකොට රනිල් වික්‍රමසිංහ කරන් යන්නේ. මේ වෙනකොට ඩයස්පෝරාව කියන නාමය ඉදිරියට දාගෙන ඉවරලා මේ වෙනකොට යම් යම් පුද්ගලයෝ යම් යම් කට්ටිය අතරංගුඩ ගන්නවා. ඒ කට්ටියගේ යම් අනාවරණ ඉදිරිපත් කරනවා ඩයස්පෝරා පිළිබඳව. ඉතින් ඕගොල්ලෝ හොඳට මේක හිතන්න. අපි හැමදාම වරද්ද ගත්තේ හැම තැනකදීම අනවශ්‍ය දේවල් විශ්වාස කිරීම. ඉතින් ඇත්තටම පිළිගන්නවා, ඇත්තටම බලන්න ඕගොල්ලෝ හොඳටම බලන්න පාස්කු බෝම්බේ මේ අරගලය සම්බන්ධයෙන් හොඳට ඔයගොල්ලෝ හිතලා බලන්න. මොකද පාස් බෝම්බේදී සාපිව ගාවලි වෙලා හොඳට දොස්තර රංගනයක් ඉදිරිපත් කළා. දැන් බලන්න ඔයගොල්ලෝ මෙතනදී රනිල් වික්‍රමසිංහ නර්තන නාඩගම. මොකද්ද? එයා නර්තන නාඩගම ඩයස්පෝරාවල් එකේ ඉවිල්ලා ඒගොල්ලෝගේම ගෝලියෝ එතන ඇතුළට දාලි වෙලා අන්තිමේට පෙන්නනවා. මාධ්‍යෙන් උනත් හැම තැනකින් උනත් ඒගොල්ලෝ පෙන්වන්නේ මේක අරගලය කරේ ඩයස්පෝරාවෙන් කියන එක. අරගලය කරේ ඒ විදිහට මේගොල්ලෝ එල්ටීටී පැත්තට මේගොල්ලෝ මේ අරගලය තල්ලු කරනවා. ඒක හොඳටම හොඳට කල්පනා කරනවා. හොඳට කල්පනා කරොත් ඕන ගැලෙට හිතන්න පුළුවන් මේ මොකද්ද මේ කරන්නේ. ඒගොල්ලෝගේ කට්ටියම තමයි ඔය රංගනේ ප්‍රධාන චරිත ටික රඟපාන්නේ. අවසානයේදී ඔයගොල්ලෝ ඔප්පුවේ කවුද? මොකද ඒගොල්ලෝ ආවට පස්සේ මේගොල්ලෝ හොඳට නඩු දාලි වෙලා හොඳ නීති ටිකක් ක්‍රියාත්මක කරයි. අවසානයේ ඒගොල්ලෝ නැවත බලයට ආව ගමන් ඒගොල්ලෝ එළියට ඇවිලි වෙලා ඒගොල්ලෝ උසස් තනතුරු වල ඉන්නවා. ඔන්නෝක තමයි සත්‍ය, ඔන්නෝක තමයි ඇත්ත. මොකද එදා ඉඳලා අපි රැවටුනේ ඔන්න ඔය විදිහට. ඉතින් ඇත්ත පිළිගන්න හැමදාමත් පක්ෂ පාට ආගම් බලාගෙන ඉඳලා වැඩක් නැහැ. මොකද ඔබගේ ආගම දහම ඔබ අදහන්න රැවටෙන්න ඕන තැන් වලට රැවටිය යුතු නැහැ. මොකද අපි බුද්ධිමත්, අපි හැමදාමත් මෝඩයෝ වුණොතින් ඉදිරි අනාගතේ දරුවන්ටත් අපි දෙන ආදර්ශය මෝඩකම. ඉතින් අපි බුද්ධිමත් වෙමු, අනිවාර්යෙන් මේ සටන ජයග්‍රහණය කරමු. අමතක කරන්න එපා 9/9 සැප්තැම්බර් 9 අමතක කරන්න එපා. හැම ගණන් පෙළ ගැහුමු, රට හරි පැත්තට ගෙනියන්න, හරි අනාගතයක් බිහි කරන්න අපි ප්‍රතිඥා දෙනවා 9/9. ඉතින් හැම ගණනටම ආරාධනා කරනවා රට වෙනුවෙන් ඕගොල්ලෝ එන්න. ඔය කිසිම දෙයක් පිළිගන්න එපා. කියන්න කෙසේ කීවත් අසන්න සීබුදියෙන් ඇසිය යුතුයි. ඒක තමයි ඇත්ත. අරගලයට ජය වේවා. අරගලයේ දිනන දෙක් ජනතා විදියට අපි පෙරමුණ ගන්නවා. අරගලයට ජය වේවා. ජය දන්නේ නෑ. මෙයා මේ අනුරාධපුරයේ පැත්තේ ඉස්සෙල්ලාම මෙතන දැන් දවස් ගාණක් ඉන්නවා. ඒකයි අරගාරි නැත්නම් මම ආකාරත් එක්ක ඉන්නවා. බෑග් කරන්න කිව්වද?